මම රූපෙත් ඇඳලම ගන්නම් මොකද රූපෙත් මේකට වටිනවා නැත්තම් හදා ගන්න ටිකක් අමාරු වෙයි රූපෙත් 14 सेंटीमीटर 20 सेंटीमीटर 7 सेंटीमीटर විතර හරි ඔන්න දරුවෝ මේ අඳුරු කරලා තියෙන මෙන්න මේ ටික හරි මෙයාගේ වර්ගඵලය හොයන්න ඕනේ එතකොට මේ මෙන්න මේ විශාල අර්ධවෘතයෙන් කුඩා අර්ධවෘතය අඩු කරලා මේ ටික හොයාගන්න. ඊට පස්සේ මේ කැමති නම් 20 වැඩි කිරීම 7 ඒ වගේ දෙකක් ගත්තත් කමක් නැහැ. එහෙම නැත්නම් මේ ඍජු කෝණාශ්‍රය වර්ගඵලයෙන් මේ ඍජු කෝණාශ්‍රය වර්ගඵලය අඩු කරත් කමක් නැහැ. සංයුක්ත රූපේ ඒ කියන්නේ අඳුරු කොටසේ වර්ගඵලයනේ අහන්නේ. මුලින්ම අපි මෙයා හොයාගමු. විශාල අර්ධවෘතයේ වර්ගඵලය. ඊළඟට කුඩා අර්ධවෘතයේ වර්ගඵලය. හරිද? ඒ දෙක හොයාගන්න. ඒකෙන් ඊට පස්සේ මෙයාව අඩු කරලා මෙන්න මේ කොටසේ වර්ගඵලය හොයාගන්න. මේ අඳුරු කරලා තියෙන්නේ. එයාට අපි ඕන නමකුත් දෙමු. ඕන කොටස් කියලා දාගන්න පුළුවන් මෙහෙම. අංක 1 දැන් මේ කොටස්නේ තියෙන්නේ. මෙයා ඕන අංක 1 කියලා දාගන්න පුළුවන්. පළවෙනි කොටසේ වර්ගඵලය. ඒතර අපි මෙහෙමයි කියන්නේ. අර්ධවෘතයේ වර්ගඵලය විශාල අර්ධවෘතයේ වර්ගඵලය කුඩා අර්ධවෘතයේ වර්ගඵලය එහෙම නැත්නම් විස්කම්භය සහ ආරයන් ඇසුරෙන් ලියන්නත් පුළුවන්. එහෙම ගන්නම් මම මෙයා 7යිනේ. මෙයාත් 7යිනේ. මෙයා 14යි 7යි 7යි ආයි 14යි. ඒක විස්කම්භයේ මෙතන මෙතෙන්ටම 28යි. මෙතන ඉඳලා මෙතෙන්ටම ඇයි මෙයා 14යිනේ දරුවෝ. 7යි 7යි තව 14ක් වෙනවා 14යි 14යි 28යි. ඔන්න 28යි සෙන්ටිමීටර. විස්කම්භය 28ක් වන අර්ධවෘතයේ වර්ගඵලය අර්ධවෘතයේ වර්ගඵලය සමානයි 360න් 30 කියන්නේ භාගයයි 5r වර්ගය භාගයයි 5r වර්ගය භාගය වැඩි කිරීම 5 7න් 22යි අරය විස්කම්භයේ 28 නම් අරය 14යි අරය 14යි 14 වරක් 14 හරි දැන් ඔන්න විස්කම්භයේ 28ක් වන අර්ධවෘතයේ වර්ගඵලය හොයාගන්න 7ට 1යි 14ට 2යි 2ට 1යි 2ට 1යි කැපිලා ගියා 22 වරක් 14 22 වරක් 14 4ක් 2 8යි 4ක් 2 8යි 1ක් 2 2යි 1ක් 2 2යි 8යි 10යි 2යි 1යි 3යි 308යි ඕන්න 308යි වර්ග සෙන්ටිමීටර් විශාල කෙනාගේ වර්ගඵලය ආව 308යි දැන් කුඩා කෙනත් හොයාගන්න මෙයා විස්කම්භය 14ක් වෙන කෙනා විස්කම්භය 14ක් වන අර්ධවෘතයේ වර්ගඵලය 14ක් වන අර්ධවෘතයේ වර්ගඵලය කියලා ලියන්න සමානයි භාගයයි 5r වර්ග 5r වර්ගය අරය විස්කම්භය 14ක් නම් අරය 7යි 7 වරක් 7 2ට 1යි 22ට 11යි 7ට 1යි 7ට 1යි 11 වරක් 7 77යි වර්ග සෙන්ටිමීටර හරිද දැන් ඕන එක කොටසෙහි වර්ගඵලය කියලා ගන්නත් පුළුවන් එහෙමත් නැත්නම් දරුවෝ මේ අපිට ඕන කෙලින්ම අඳුරු කළ කොටසේ වර්ගඵලය කියලා ගන්නත් පුළුවන්. එහෙම ගන්න නැතිව හදන්නත් පුළුවන්. එයි අපි මෙයා කොටසේ මේ අඳුරු කළ කොටසේ වර්ගඵලය ගන්න මේ අඳුරු කළ කොටස කියන්නේ මේ ඔක්කොම ටිකනේ. එතකොට මේ වර්ගඵලයට මේ කොටස් දෙකක් එකතු වෙන්න ඕනේ. ඔන්න මම මෙයාගේ වර්ගඵලය මම මෙතනින්ම දාගන්නම්.
මෙන්න මේ කොටසේ වර්ගඵලය කීයක්ද වෙන්නේ? මෙන්න මේ මම කළු පාට පෑනෙන් මේ කොටස පාට කරපු එක මෙන්න මේ කළු පාට පෑනෙන් පාට කරපු එකේ වර්ගඵලය කීයක්ද වෙන්නේ? 20 වැඩි කරන්න ඕන කීයද? 7න්. 20 7ක් 4 2 14 140යි. හරි. මෙයත් 140. ඔය ටික හොයලා අර දෙක අඩු කරාම හරියද? ඔව් දරුවෝ. දැන් මේ දෙන්න මේ දෙන්න අපි දන්නවනේ. කියන්නේ නිකම්ම ගන්න පුළුවන් මේ කොටස් දෙක 140 140 කියලා. එතකොට මේ 308න් 77ක් අඩු කරාම එනවනේ මේ ටික. ඒ ගන්න විදිය ලියන්න ඕනේ නැහැ මේ දෙන්න එකතු කරන්න. ඔව් ගන්න විදිය පෙන්නන්න ඕනේ. පෙන්නන්න. හරිද? ඔන්න දැන් මෙතන විස්කම්භය 28ක් වන කෙනාගේ වර්ගඵලයත් හොයාගත්තා. 14ක් වන කෙනාගේ වර්ගඵලය හොයාගත්තා. ඊළඟට මම ලියනවා මේ මෙන්න මේකට දැන් මේකට මොකක් හරි සංකේතයක් ගන්න ඕනේ. එහෙම නැත්නම් A B C D කියලා හරි තියෙන්න ඕනේ. හරිද? එහෙම නැත්නම් අපිට අක්ෂරයක් දාගන්න පුළුවන්. අපි අක්ෂරයක් ගමු නැත්නම් ඉතින් වෙන කරන්න දෙයක් නැහැ. අක්ෂර දාගමු. එක කොටසේ වර්ග 1 2 3 කියලා අක්ෂර තුනක් දාගන්නකො. දැන් ඔයාලා මෙතෙන්ට එක දාගත්තා නම් කමන්නේ එහෙම තියෙන අරින්න. මේකට දාගන්න 2 කොටස, මේකට දාගන්න 3 කොටස කියලා. 1 2 3. සර් ඔව් කියන්න. දැන් අර්ධ උතුරු දෙක හොයලා ඊට පස්සේ අඳුරු කළ කොටසේ වර්ගඵලය සමානයි 360 ඍණ 77 එක අඩු කිරීම 140 අඩු කිරීම 140. අඩු කිරීම 140 නෑ දරුවෝ එකතු කරන්න තියෙන්නේ. ආයෙ දෙක එකතු කරලා එහෙම සූත්‍රය. අන්න ඒක තමයි අපි වරද්ද ගන්නවා කියලා. ඒ නිසා අපි මුලින්ම එක කොටසේ වර්ගඵලය හොයාගමු. එක කොටසෙහි වර්ගඵලය. මේ කොටසේ වර්ගඵලය ගන්න පුළුවන් 308න් 77ක් අඩු කරලා. එහෙම කරමු. ඒක තමයි හොඳ නැත්තම් ආරම්භ කරන්න ගියාම පැටලෙනවා. ඔන්න 308න් 77ක් අඩු කරන්න ඕන. එහා පැත්තෙන් එකක් ගෙනාව 10න් 7ක් 3යි මෙතන 2යි 231යි. 231යි වර්ග සෙන්ටිමීටර. ඒක ඒ උත්තරේට දෙක එකතු කරලා සූත්‍රය ලිව්වම හරියද? මොකද්ද? අඳුරු කළ කොටසේ වර්ගඵලය සමානයි 360 ඍණ 77 එකතු කිරීම 140 එකතු කිරීම 140. ඔව් අන්තිමට එකතු කරලා ගන්න. හරිද? දැන් ඔන්න මෙයා ගත්තනේ අපි. දැන් ඊළඟට ලියනවා මේ දැන් මෙන්න මේ දෙක කොටසේ වර්ගඵලය. දෙක කොටසෙහි වර්ගඵලය කියලා ගන්න. නැත්නම් එයා හොයාගත්ත විදිහ නෑනේ. දෙක කොටසෙහි වර්ගඵලය සමානයි. දෙක කොටසේ වර්ගඵලය කියන්නේ දිග ගුණ කිරීම පළල. ඔන්න සෙන්ටිමීටර 20 ගුණ කිරීම 7 වර්ග සෙන්ටිමීටර. 140යි වර්ග සෙන්ටිමීටර. තුන කොටසත් ඕකමයි. තුන කොටසේ වර්ගඵලය කියන්නේ ඕකම ලියන්නේ 140යි වර්ග සෙන්ටිමීටර. ආයි හොයාගන්න විදියක් ඕනේ නැහැ. දැන් ගන්න අඳුරු කළ කොටසේ වර්ගඵලය කියලා 1යි 2යි 3යි කොටස් තුන එකතු කරන්න. මෙයා එකතු කරන්න. අඳුරු කළ කොටසේ වර්ගඵලය කියලා මේ කොටස් තුන එකතු කරලා ගන්න උත්තරේ. සර් ඔව් කියන්න. ඔය තුන ලියන්න නැතුව අර්ධ උතේ මේ දෙක හොයලා ඊට පස්සේ අඳුරු කළ කොටසේ වර්ගඵලය සමානයි 308 ඍණ 77 එකතු කිරීම 140 එකතු කිරීම 140 හරිනේ. කමන්නේ. එහෙම හරි කමන්නේ. කොහොම හරි ගන්න. කොහොම හරි උත්තරේ. මේක තමයි මේ විදිය හොඳයි. මොකද ඒතර දරුවෝ පැහැදිලිනේ. ගාන හදපු ක්‍රමයක් තියෙනවනේ. ඒ නිසා මේ ක්‍රමේ වඩාත් හොඳයි. ඊළඟට ගන්නේ මොකක්ද ටිකෙන් පස්සේ? හරි. දැන් ඔන්න පටන් ගන්න මේ මෙයා ගත්ත නේද එකතු කරලා. අඳුරු කොටසේ වර්ගඵලය කියන්නේ 231යි 140යි ආයෙත් 140 එකතු කරන්න. එතන 1යි 4යි 4යි 8යි 3යි ඕන්න ආවා. ඔපරෙන් එකක් ඉතිරි 2යි 3යි 4යි 5යි 511යි වර්ග සෙන්ටිමීටර. දැන් හදන්න 10 වෙනි ගාන නම් ලේසි. 10 නම් වැඩක් නැහැ. වෘත්තයක වර්ගඵල 154ක් නම් එහි අරය ගන්න එක දන්නවනේ. මේ 11 වෙනි ගාන පටන් ගන්න. 10 ඕනේ නැහැ. 11 වෙනි ගානයි 12 වෙනි ගානයි. ඉස්සෙල්ලා හැදුවා අපි අර 11යි 12යි වගේ ගණන් දෙකක් හැදුවා. පස්වෙනි පිටුවේ 2යි 3යි. හරිද? පටන් ගන්න 11 වෙනි ගාන සහ 12 වෙනි ගාන.
මේ පාඩම අද ඉවර කරනවා. ඔන්න කේන්ද්‍රික ඛණ්ඩයේ අර යහන්නේ වර්ගඵලය දීලා එහෙනම් ලියාගන්න කේන්ද්‍රික ඛණ්ඩයක වර්ගඵලය. කේන්ද්‍රික ඛණ්ඩයක වර්ගඵලය සමානයි 360න් වර්ගඵලය දීලානේ. ඒ නිසා අර්ථ ලියාගමු. වර්ග සෙන්ටිමීටර 460 නෙමෙයි sorry 924යි. 924යි වර්ග සෙන්ටිමීටර. වෘත්තයක වර්ගඵලය හොයන සූත්‍රය 5r වර්ගයද? කේන්ද්‍රික ඛණ්ඩයක වර්ගඵලය හොයන සූත්‍රය 5r වර්ගය. 360න් θ ගුණ කිරීම 5r වර්ගය. වෘත්තයක 360න් θ ගුණ කිරීම 5r වර්ගය සමානයි 924යි. දැන් මේ ගණන් දෙකක් දරුවෝ ඉස්සෙල්ලා හැදුවනේ. ඔව්. වෘත්තයක පරිමිත මේ වර්ගඵලය හොයන සූත්‍රය 5r වර්ගයනේ. ඔව් 5r වර්ගය. 360න් ඔන්න θ කෝණය අංශක 60යි. වැඩි කිරීම 5 7න් 22යි. r තමයි හොයන්න ඕනේ. ඒ නිසා r වර්ගය කියලාම ලියා ගන්නවා. r එනේ හොයන්න ඕනේ. වැඩි කිරීම r වර්ගය සමානයි 924යි. හරි දැන් සුළු කරලා ගන්න මේක. ඕන්න කැපෙනවා බිඳුවයි බිඳුවයි 6ට 1යි 36ට 6යි. දැන් 6 වරක් 7 අර පැත්තට හරස් ගුණ කරන්න. එතන මෙහි ඉතුරු වෙනවා 22 වරක් r ඒ කියන්නේ 22යි r 6 වරක් 7 මෙහෙට හරස් ගුණ කරා 924 ගුණ කිරීම 6 වරක් 7. සර් දැන් දෙපසම ඔව් කියන්න. මේ 6:22යි කැපෙන්නේ නැද්ද? 6යි 22යි කපලා දාන්න පුළුවන්. අපි දෙකකින් කපමු 11යි 3යි. හරි ඔන්න එහෙනම් මෙතන මෙහෙමයි දරුවෝ කපන්න මතක වුණාට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඇයි දන්නවද? මෙතන ලියනවනේ. ආයෙත් මෙතෙන්දි කැපිලා යනවා කොහොමද? අවසානයේ කොහොමවත් එකම උත්තරේ එනවා. ඔන්න මම ආයෙ කපලා දැම්මා 11යි r වර්ග 3 වරක් 7යි නම් මෙහෙට. එහෙනම් මෙයා 3යි. හරි දෙපසම 11න් බෙදන්න. 11යි 11යි කැපිලා ගියා. r වර්ගය සමානයි 924 අනිවාර්යෙන් 11න් බෙදනවා. 11ට 1යි 92ට 11 ඒවා බලන්න 88ට ගන්න වෙන්නේ 8යි 88 89 90 91 92 හතරක් ඉදිරියෙන් හරිනේ 44ට 4යි. ඕන්න 84 වරක් 3 වරක් 7. දැන් දරුවෝ මේ 84 වරක් 3 වරක් 7 ගුණ කරන්න යන්න එපා. එතකොට මේ ලොකු උත්තරයක් එන්නේ. මේක වැඩේ හොඳයි 84 මේ සාධක වලින් බෙදා ගන්න. දැන් මෙතන ආවේ r වර්ගය සමානයි 84 වරක් 3 වරක් 7නේ. මේ අපි හොයලා තියෙන්නේ r වර්ගනේ. අපිට ඕන r නේ. දැන් මේක 84 වරක් 3 වරක් 7 කියලා ගත්තොත් එතකොට ලොකු උත්තරයක් එනවා. ඊට පස්සේ යාගේ වර්ගමූලය හොයන්න ඕන. වර්ගමූලය හොයන්න අපිට ඕන මේ බෙදීමේ ක්‍රමය හරි. එහෙම නැත්නම් අර සන්නිකර්ෂණය හරි පාවිච්චි කරන්න පුළුවන්. ಗುಣ කර බලලා එහෙම කරන්න පුළුවන්. නැත්තම් ලේසි මේක 84 මේ සාධක වලින් බෙදා ගන්නවා. ඔයාලා කොහොමද හැදුවේ අනිත් ළමයි මේ හතර ළමයි උත්තර අරන් තියෙනවා. කොහොමද හැදුවේ ಗುಣ කරලාද? 84 වරක් 3 වරක් 7 ಗುಣ කරලාද ගත්තේ? ಗುಣ කරන්නත් පුළුවන් නේ. ඔව් ಗುಣ කරලා ගන්න පුළුවන්. ඉතින් ප්‍රශ්නයක් නෑ. 84 වරක් 3 වරක් 7 ಗುಣ කරාම එනවා 1764ක්. හරිද? එතකොට 1764 මූලය. 1764 මූලයට එනවා 42ක්. 42 ගන්න පුළුවන්. මේක ಗುಣ කරලා. 1764 මූලය. එහෙමද ගත්තේ 42. මම උඩ ටික මකන්නම්.
නැත්තම් දරුවෝ හොඳම ක්‍රමය කියන්නේ මේ අර. දැන් ඔයාලා මේක ಗುಣ කරන්නේ නැතිව ගන්න ක්‍රමයක් කියනවා නම් දැන් මේක එනවනේ ಗುಣ කරොත් එහෙම 1764ක් මේක ಗುಣ කරා නම් 1764ක් එනවා. ඔක තමයි r වර්ගය. ඊට පස්සේ r සමානයි 1764 මූලය හොයන්න ඕනේ. මේක ඉතින් අපිට පුළුවන් බෙදීමේ ක්‍රමයේ දාලා හොයන්න පුළුවන්. හරි? එහෙම නැත්තම් මේක සාධක වලට බෙදාගෙන සාධක වලින් කඩලා හදන්න පුළුවන්. ඔයාලා කැමති ක්‍රමයක් ලියා ගන්න. මම ක්‍රම දෙකකම හදනවා. හරිද? මම මෙයාව මෙතනින් පස්සේ මේ උඩට මම මේක අරගෙන r වර්ගයට ආවනේ 84 වරක් 3 වරක් 7. මම එක ක්‍රමයක් හදනවා මේ විදියට. අනිත් ක්‍රමය හදනවා මේ සාධක වලින් කඩලා. බලන්න ඔයාලා මේ හොඳ ක්‍රමය මොකක්ද කියලා බලන්න. සාධක ක්‍රමයෙන් යනවනේ සර්. ඔව් සාධක ක්‍රමයෙන් එනවා ඒක තමයි. මෙහෙම ගත්තා නම් අපි මේක බෙදීමේ ක්‍රමයට හරි නැත්නම් සංනිකර්ෂණයෙන් ආසන්නව හිතලා බලන්න. 1764 මූලය. කොහොම මේ කියන්නේ ಗುಣ කර කර බලන්න ඕන. නැත්නම් මේක හොඳයි බෙදීමේ ක්‍රමයකට දාන්න. 17 ඈඩ් කරා 64 මතකයිනේ. කොහොම ඈඩ් කරලා 17 4 වරක් 4 16යි එකක් ඉතිරි මේ 64 මෙතෙන්ට ගෙනාවා. මෙයා ඩබල් කරා 4 වරක් 2 8යි 30 කොටුවක් 30 කොටුවක් ඔය වැඩේ කරත් කමන්නේ. ඔන්න ඊළඟට මෙතන 164ක් එන්න ඕනි. මම 2යි 2යි දාන්නම්. දෙවරක් 2 4යි දෙවරක් 8 16යි. ඕන දැක්කනේ. ඔන්න එක ක්‍රමයක්. එක ක්‍රමයක්. බෙදීමේ ක්‍රමය පාවිච්චි කරා. නැත්නම් සාධක වලින්. මම සාධක වලින් හදනවා මේක. ඔන්න r වර්ගය සමානයි 84 සාධක. 84 සාධක වන නිසා මම 84 බෙදන් යනවා. 84 මුලින්ම දෙකෙන් බෙදමු. 42යි ආයෙත් දෙකෙන් බෙදුනා 21යි ආයෙත් ඊළඟට 3ෙන් 21ට 3 ඒවා 7යි. ඕන දැන් මෙතන ආවා දෙකේ වර්ග වැඩි කිරීම 3 වරක් 7. දෙකේ වර්ගයයි 3 වරක් 7යි. වැඩි කිරීම 3 වරක් 7. දැන් මම මේ ඔක්කොම ලියනවා මේ විදිහට. දෙකේ වර්ගය 4යි. sorry. වැඩි කිරීම 3 වරක් 3 9යි. 4ක් 7 49යි. ඔන්න r වර්ගය කියන්නේ 4 වරක් 3 වරක් 3 9යි. 4ක් 7 49යි. කොහොම ලියාගන්න? දැන් r සමානයි වර්ගමූල 4 වරක් 9 වරක් 49යි. 4 මූලය 2යි 9 මූලය 3යි 49 මූලය 7යි. ඕන්න දෙවරක් 3 6යි 6 වරක් 7 42යි සෙන්ටිමීටර්. මේ මොන ක්‍රමයේද හොඳ ඔයාලට? මොන ක්‍රමයේද හොඳ? බෙදීමේ ක්‍රමය හොඳයිද? සාධක වලින් හොඳයිද? සාධක වලින් හොඳයි. කැමති ක්‍රමයක් නැත්නම් ක්‍රම දෙකම උනත් කමක් නැහැ ලියාගන්න. ක්‍රම දෙකම උනත් කමක් නැහැ ලියාගන්න. ටියුටර් කැඩෙන පයිතගරස් හරි. ඕන දර රෝමිලක්කන් 2. වර්ගඵලය 616යි. ඔන්න කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය. කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය සමානයි 616යි. වර්ග සෙන්ටිමීටර් 360න් θ ගුණ කිරීම πr වර්ගය සමානයි 616යි. කෝණය අංශක 90යි. ඔන්න මම ආදේශ කරනවා 360න් අංශක 90 ගුණ කිරීම π 722යි. වැඩි කිරීම r වර්ගය සමානයි 616යි. දැන් කපල කොට දාලා ගන්න 90ට 1යි 360ට 90 ඒවා 4යි 22ට 2 ඒවා 11යි 7ට 2 ඒවා 2යි. ඕන්න දැන් 11ක් r වර්ග 11යි r වර්ග බෙදීම දෙවරක් 4 දෙවරක් 4 සමානයි 616යි.
මෙයා දෙවරක් 7 වුණා නම් 14 ගන්න තිබුණා. මම ඒත් එහෙම ගත්තේ නැහැ. එහෙම ලියාගත්තම ලේසි. මෙයා දැන් මෙහෙට හරස් ගුණ කරන්න 11යි r වර්ගය සමානයි 616 වැඩි කිරීම දෙවරක් 7. දැන් දෙපසම 11න් බෙදන්න. 11 කැපිලා ගියා. 616ට 11 ඒවා. 11ට 1යි 616ට 11 ඒවා. මුලින්ම 61ට කියන්නේ 55ටනේ. 5යි 55 ඉඳලා 61ට 6ක් තියෙනවා. එතකොට 66යි 6යි. ඔන්න 56ක් ආවා. දැන් ඔන්න r වර්ගය සමානයි 56 වරක් දෙවරක් 7. 56 වරක් දෙවරක් 7. 56 කියන්නේ දරුවෝ මේ 7 වරක් 8 කියලා කියන්න පුළුවන්. ඒතර 7 වරක් 7 49 8 වරක් 2 16යි. يعني බෙදන්න නැතිව වුණත් අපිට ටිකක් අර හිතලා ගන්න පුළුවන් 56. 7 වරක් 8 56යි. හරි? 7 වරක් 8 56යි. ඊට පස්සේ දෙවරක් 7. 56 වෙනකොට තමයි මේ 7 වරක් 8 ලිව්වේ. දැන් ඔන්න 7 වරක් 7 ගන්නවා 49යි 8 වරක් 2 16යි පූර්ණ වර්ගනේ. ඔන්න පූර්ණ වර්ග ආවේ. r වර්ග සමානයි 49 වරක් 16. ඕන දැන් r සමානයි වර්ගමූල 49 වාරයක් 16. 49 මූලය 7යි. 16 මූලය 4යි. 7 වරක් 4 28යි සෙන්ටිමීටර්. ඕන r සමානයි 28යි. ලේසිම තමයි. දැක්කද? සාධක වලින්ම යන්න හරි ලේසි. නැත්නම් ඉතින් මේක කෙනෙක්ට හරියන්නේ නැත්නම් ಗುಣ කරලා බෙදීමේ ක්‍රමයට යන්න. කීවෙනි ගණකයටද මේ හැදුවේ රෝම ඉලක්කම් 2 11 රෝම ඉලක්කම් 2 හැදුවේ අරයට ආව සෙන්ටිමීටර් 28ක්. හරි 12 වෙනි ගාන පටන් ගන්න 12 වෙනි ගාන රෝම ඉලක්කම් 1 2 හදලා උත්තර එවන්න. 10 වෙනි ගානට උත්තර ගියා 10 වෙනි ගාන හැදුවේ නැහැ දරුවෝ. 10 හැදුවේ නැහනේ. ඒව ඕගොල්ලෝ හදන්න මම ඉතුරු කරන ගණන් ඔයාලා හදන්න. ඔන්න 12 වෙනි ගාන. කේන්ද්‍රික ඛණ්ඩයේ කෝණය සොයන්න තියෙන්නේ. ඕන්න කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය සමානයි 360න් θ. නැත්නම් අපිට දීප්ත නලියා ගන්න. 462යි. 462යි වර්ග සෙන්ටිමීටර්. 462යි මේ පැත්තේ 360න් θ වැඩි කිරීම πr වර්ගය 360න් θ තමයි යහන්නේ. එහෙනම් θ θමයි π 7න් 22යි. අරය අපිට දුන්නා සෙන්ටිමීටර් 7යි. 7 වරක් 7 462යි. 7යි 7යි කැපිලා යනවා. ඔන්න 7යි 7යි 22ට 2 11යි 360ට 2 180යි. දැන් 180 ආන්න අරහෙට හරස් ගුණ කරන්න. එතකොට මෙහි උඩ ඉතුරුයි θ ගුණ කිරීම 11 ගුණ කිරීම 7. θ වරක් 11 වරක් 7. ඒ කියන්නේ 11 වරක් 7 වරක් θ. 462 වැඩි කිරීම 180. මේ 180 මෙහෙට හරස් ගුණ කරා. ඕන දැන් දරුවෝ දෙපසම 11 වරක් 7න් 11 වරක් 7න් බෙදන්න. 11 වරක් 7 11 වරක් 7 කැපිලා ගියා. θ සමානයි. මෙයා අනිවාර්යෙන් දරුවෝ 11න් බෙදනවා. 7ෙනුත් බෙදනවා ඇති. බලන්න. 11 වරක් 7න් බෙදනවම තමයි 462. මම 11න් බෙදලා බලන්නම් මුලින්ම. 11ට 1යි 462ට 11 ඒවා. මෙතන 44ට 4යි. එතකොට 44 ඉඳන් 46ට 2ක් ඉතිරි 22ට 2යි. ඔන්න දැන් 7ෙන් කපන්න පුළුවන්. 7ට 1යි 42ට 7 ඒවා. 7 වරක් 6යි. ඔන්න θ සමානයි 6 වරක් 180. 180 ඒවා 6ක්. බර ගානක්. 6 වරක් 0.0යි 6 වරක් 8 48යි. 4ක් ඉතිරි 6 වරක් 1 6යි 6 4යි 10යි. 1080යි අංශ. හරිනේ. මේ කමන්නේ ඉතින් එන උත්තරේ දාන්න. 360ට වඩා එන්න බෑ කේන්ද්‍ර කෝණය.
360ට වඩා ඇවිල්ලා. හරිද? එතකොට මේක මොන වගේ මෙහෙම කරකැවිලා ආයෙ කරකැවිලා එහෙම එකක් ඇවිල්ලා තියෙනවා. හරිද? මේ ඒකට කමන්නේ දැන් ආපු උත්තරේ දාන්න. ඒක ගානේ දෝෂයක් නිසා තමයි මොකක් හරි වෙලා තියෙන්නේ. හරිද? ඒකට සාධක හොයන්න නැද්ද 180ට එහෙම හොයන්න නැද්ද? ඔව් දරුවෝ. ඉතින් ඒකේ අපේ අර මේවයි ඇයි සාධක ගත්තේ? සාධක ගත්තේ r වර්ගයක් දීලා r අහනෝනේ මූලයක් ගන්න ඕන වෙනෝනේ. ඒක මේවයි මූල නැහැනේ. මේ හොයන්නේ කෝණයක්. මේ හෙව්වේ අරය. කලින් ගණන් දෙකේ හෙව්වේ අරය. දැන් හොයන්නේ කේන්ද්‍ර කෝණය θ. කලින් හෙව්වේ අරය. අරය හොයද්දී r වර්ගයක් එනවා. මෙතෙන්දී r වර්ගෙට ආදේශ කරනවා. දැක්කද? මෙතෙන්දී හොයන්නේ r වර්ගය. r වර්ගය මෙච්චරක් නම් r සමානයි කීයද? ඒක තමයි හොයන්නේ. හරි ඔන්න කෝණේ මේ ආපු වගේ ගන්න මේක ඇත්තට දෝෂයක් මෙහෙම වෙන්න විදියක් නැහැ. ආපු වගේ ගන්න කරන්න දෙයක් නැහැ. අංශක 360ට වඩා මේ භාවිතා කරන වෙලාවදී වෙන්න බෑනේ දරුවෝ. අංශක 360ට වඩා කේන්ද්‍ර කෝණයක් වැඩි වෙන්නේ නැහැ. 360 තමයි උඩරිම. ඊට වඩා වැඩි වෙන්නේ නැහැ. එතකොට දැන් මෙහෙම කිව්ව වට දෙකක් කරකැවෙන්න කිව්වොත් අංශක එතකොට ගන්න 40ක් පුළුවන්. ඔව් කරකැවෙන්න. ඉතින් එතකොට වට දෙකක් විතර. මේක දරුවෝ මෙහෙමනේ. වට දෙකක් කරකැවෙනවා කියලා ගන්න තිබ්බ මොකක් හරි. මේ භ්‍රමණය වෙන මොකක් හරි එකක් වුණා. මේක භ්‍රමණය වෙන එතකොට භාවිතා නෙමෙයිනේ. මේ කේන්ද්‍රික ඛණ්ඩයක්. කේන්ද්‍රික ඛණ්ඩයක් කියන්නේ දරුවෝ මෙහෙම තලයක මෙහෙම තලයකින් තල රූපයකින් කපාගත්තු කොටසක්නේ. එතකොට කොහොමද මේ 100 අංශක 1080ක් වෙන කෙනෙක් කපන්නේ? ඒතර මෙහෙම එහෙමනේ. එතකොට ඒක මේ ප්‍රායෝගික නැහැ මේක. උත්තරය ආව තමයි. ප්‍රායෝගික නැහැ. ඒකට කමන්නේ උත්තරේ ගන්න ඒ ඇති. ගාන වැරදිද ඒක? හරි මේ ඔන්න උත්තරේ ඊළඟට හදන්න රෝමි ලක්ෂණ 2 හදන්න. හදන උත්තරේ එවන්න මට. පොඩ්ඩක් අන්තිම ටික තියන්න. හරි ඉක්මන් කරන්න. 13 14 හදන්නත් තියෙනවා ගණන්. හරි දරුවෝ ඔන්න මම පටන් ගන්නම් හදන්න. රෝමි ලක්ෂණ 2 කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය දීලා 308යි වර්ග සෙන්ටිමීටර. .360න් θ ගුණ කිරීම πr වර්ගය සමානයි 308යි. 360න් θ තමයි හොයන්න ඕනි. π 7න් 22යි. අරය 28යි. 28 වරක් 28. 28 වරක් 28. සමානයි 308යි. හරි දැන් සුළු කරන්න. 7ට 1යි 28 7 ඒවා 7 14 21 28 4යි. තව පුළුවන්. 4ට 1යි 360ට 4ෙන්ම කපලා දාන්න. ඔන්න 360ට 4 ඒවා තියෙනවා 90ක්. නම් වරක් 4 36යි 90යි. තව පුළුවන්. 22ට 2 ඒවා 11යි 90ට 2 ඒවා 45යි. එච්චරයිනේ. තුනෙන් කැපෙන්නේ නැහැ නේ මෙයා. ඔන්න එහෙනම් මෙතන උඩ ඉතුරු වෙලා තියෙනවා 11 වරක් 28 වරක් θ 11 වරක් 28 වරක් θ උඩ ඉතිරි. ඉතින් 8 ඉතිරි 45. සමානයි 308යි. හරි. දැන් මෙයා ආන් අරයට හරස් තුන කරන්න. 11 වරක් 28 වරක් θ 308 ගුණ කිරීම 45යි. දැන් දෙපසම බෙදලා 11 වරක් 28යි. දෙපසම 11 වරක් 28යි. 11 වරක් 28 11 වරක් 28 කැපිලා ගියා. ඕන්න එනවා θ සමානයි කියලා. දැන් බලන්න දරුවෝ මේ 308ට 11 ඒවා තියෙනවා. 11ට 1යි 30ට 11 ඒවා 2යි. එතකොට 22ක් එනවනේ 8ක් ඉතිරි.
88ට 8යි. ඔන්න 28යි. ආයෙ කැපිලා ගියා. උත්තරේ අංශක 45යි. ඕන කෝණය හොයාගත්තා. θ 45යි. සර් මොකද? උඩ කැපෙනයි මේ සමාන ලකුණෙන් දෙපස තියෙනවා. ඔව්. සමාන ලකුණෙන් දෙපස ඉර උඩ පාවිච්චි කරන්න මේ ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඉර උඩ ඉරයට මේ කපලා දාන්න පුළුවන්. මේ ඒක අර ඔයාලට කියලා දෙන්නේ නැහැ. අර කියලා දෙනවා ඉතින් 11 වසරේදී ගන්නවා. හරි? ඔක කියලා දෙන්නේ නැත්තේ මොකද මේ සමහර ළමයි ඔක පටලවා. අන්තිමට ಗುಣ කිරීමකට උඩයි කපන්නේ. එහෙම කපන්නේ සමානතාවෙන් දෙපස. සමානතාවෙන් දෙපස ඉර උඩ ඉරයට කපන්න පුළුවන්. හරිද? සමානතාවෙන් ඒ නිසා ඒක මතක තියාගන්න. කපනව නම් සමානතාවෙන් දෙපස. 28 මෙහෙම 11ට 1යි 308ට 11න් කපන්න පුළුවන්. ඒතර කැපුව නැතුණත් අවුලක් නැනේ. ඔව් කැපුවත් ප්‍රශ්නයක් නැහැ. එහෙම ගැටලුවක් නැහැ. හරි 13 වෙනි ගාන හදන්න පටන් ගමු. ඔන්දරුවෝ ගාන නිවසක මිදුලේ තනා ඇති කේන්ද්‍රික ඛණ්ඩයක හැඩේ යුත් පොකුණක් රූපයේ OAB මගින් දැක්වේ. DABC කොටස වටේ 1.4 මීටර පළල තීරුවක අලංකාර ගල් වර්ගයක් අතුරා ඇත. ගල් අල්ලන ලද කොටසේ වර්ගඵලය සොයන්න. ආයෙ කෙනා ඔය මෙහෙම තියෙන්නේ. ඔන්න ඔය කොටසේ වර්ගඵලය අහන්න. කොහොමද හොයාගන්න ඕන වර්ගඵලය? විශාල කේන්ද්‍රික ඛණ්ඩයෙන් කුඩා කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය අඩු කරන්න ඕන. විශාල කේන්ද්‍රික ඛණ්ඩයට ඕනනම් ගන්න මේ අරය ඇසුරෙන් නැත්තම් විශාල කුඩා කියලා ගත්තත් ප්‍රශ්නයක් නැහැ. හරි හදන්න පටන් ගන්න පුළුවන් ඒක හදන්න. විශාල කෙනාගේ කුඩා කෙනාගේ වර්ගඵලය අඩු කරන්න. එතකොට එනවා කීවේ වර්ගඵලය. මේකේ වර්ගඵලය. මුලින් විශාල කෙනා ගන්න. විශාල කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය එහෙම නැත්නම් අරය ඇසුරෙන් ගන්නව නම් 2.1ට 1.4ක් එකතු කරන්න. 4 1යි 5යි 2 1යි 3යි. 3.5 අරය ඇසුරෙන් ගන්නව නම් නැත්නම් විශාල කුඩා කියලා ගත්තත් කමන්නේ. නැත්නම් අරය ඇසුරෙන් ගන්න. ඔන්න මම ගන්නම් විශාල කෙනා. විශාල කෙනා කියන්නේ විශාල කෙනාගේ අරය 3.5යි. මේ දෙක එකතු කරනවනේ. හරිද? 2.1යි 1.4යි එකතු වුණාම 3.5යි. ඔන්න අරය 3.5ක් වුණා. අරය 3.5 සෙන්ටිමීටර වන කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය සමානයි 360න් θ වැඩි කිරීම πr වර්ග. 360න් θ කෝණය අංශක 60යි වැඩි කිරීම 7න් 22යි. අරය අපි දන්නවා 3.5යි. 3.5 ඒවා දෙකක්. ඔන්න විශාල කෙනා හොයාගන්න මුලින්. 60ට 1යි 360ට 6යි. 3.5ට 1යි 4 3.5 ඒවා 2යි. තව පුළුවන්. 2ට 1යි 22ට 2 ඒවා 11යි. ඔන්න උඩ ඉතුරුයි 11 වරක් 3.5 බෙදීම 6. 11 වරක් 3.5 බෙදීම 6. දැන් මේ මෙයා 11න් ගුණ කරන්න මොකද 3න් 6න් බෙදෙන්නේ නැහැ. මෙයා 11න් ගුණ කරන්න. එතකොට එයි ඔන්න 3යි 5යි ඈඩ් කරා 3යි 5යි එකතු කරා 385යි දශම දෙකක් තියන්න. එක දශම ස්ථානයයි 38.5 දැන් 6න් බෙදන්න. 38.5 6න් බෙදමු. 6.4යි 1යි 7. 6 වරක් 6 36යි. ඔව්. ඔන්න මෙතන 2යි. දශම දෙක තියාගත්තා. මේ 5 මෙතෙන්ට ගෙනාවා. 25ට 6 ඒවා 4යි 6 වරක් 4 24යි. එකක් ඉතිරි
10ට 6 ඒවා 1යි 1 වරක් 6 6යි. තව 4ක් ඉතිරි. 40ට 6 ඒවා 6 වරක් 6 36යි. හරි ඔන්න 6.41යි 6යි ගානක් එන්නේ. එහෙනම් 6.42ක් වගේ ගමු ආසන්නව. වර්ග සෙන්ටිමීටර. ආසන්න නොගත්තට කමකුත් නෑනේ නේද? හ්ම්? ආසන්න නොගත්තට ගත්තත් කමක් නෑනේ. ආසන්නව ගන්න දරුවෝ. හරිද? අපිට මේ වගේ ගානක නම් කියනවා දශම ස්ථාන දෙකකට නිවැරදිව දෙන්න. දශම ස්ථාන එකකට නිවැරදිව දෙන්න. එහෙම කියනවා ගාන. ඒ නිසා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් අර අනිත් කෙනා හොයාගන්න. අරය 2.1ක්. අරය 2.1යි. ඔන්න මම මෙතනම ලියන්නම් අරය 2.1ක්. වන කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය. තුන්සිය 60න් තීටා කෝණය අංශක 60යි ෆයි 7න් 22යි r 2.1යි 2.1 වාරයක් 2.1 හරි දැන් කපලා ගමු 60ට 1යි 360ට 60 ඒවා 6යි 7ට 1යි 2.1ට 7 ඒවා මෙහෙම හිතන්න 21ට 7 ඒවා කීයක් තියෙද 21ට 7 ඒවා 7 14 21 තුනක් තියෙනවා 21ට 7 ඒවා 3යි එහෙනම් 2.1ට 7 ඒවා 0.3යි ඔන්න එහෙනම් දරුවෝ 0.3යි දැන් 6යි 0.3යි ආයි කපන්න පුළුවන් 6යි 22යි කැපෙනවා. ඔව් 6යි 22ක් කැපෙනවා ඔන්න දෙකේ ඒවා 22ට දෙකේ 11යි 6ට දෙකේ ඒවා 3යි 3යි 0.3යි කැපෙනවා 3ට 3ේම 1යි 0.3ට 3ේම 0.1යි මේක කපලා දැම්ම 0.1යි 3ේම නැත්තම් සර් අර මේ 7 අතන 21 තියනවා කියලා හිතාගෙන 21ට 1 1යි ඔව් එතකොට 3ට 1යි 21 තියනවා කියලා හිතාගෙන 7යි එහෙනම් 0.7යි එහෙම කරන්න පුළුවන් හරි ඔන්න දැන් ඉරයට මොකුත් නැහැ ඉර උඩ තියෙන්නේ ඔක්කොම 11 ගුණ කිරීම 0.1 ගුණ කිරීම 2.1 වර්ග සෙන්ටිමීටර ඉරයට 1 ඕනේ නැහැ 11 හරක් 21 එකෙන් ඕනේ නැහැ 11 හරක් එක එකමයි දැන් මේක ගුණ කරන්න දරුවෝ තියෙන්නේ ගුණ කරද්දී දශම දිට අමතක කරා මේ දශම දිට නැහැ ඉතින් 11 හරක් 1 11යි 11 හරක් 21 2යි 1යි ඈඩ් කරා 2යි 1යි එකතු කරා 231යි වර්ග සෙන්ටිමීටර දැන් දශම ස්ථාන වෙන් කරන්න ඕන මෙතන 1යි මෙතන 2යි දශම ස්ථාන ඔක්කොම දෙකක් තියෙනවා එහෙනම් අගින් ඉඳන් දෙකක් වෙන් කරන්න 1යි 2යි ඕන 2.3යි 1යි වර්ග සෙන්ටිමීටර වෙන උත්තරේ උත්තරේ කියන්නේ වර්ග මොකද වර්ග මීටර දාලා තියෙනවා මේකේ මීටර වලින් දීලා තියෙන්නේ සෝරි දරුවෝ ඒකක් ගැන සැලකිලිමත් වෙන්න මමත් ඒක බැලුවේ නෑ එච්චර මීටර දීලා තියෙන්නේ c කැල් අයින් කරගන්න හැම එකෙන් c අයින් කරගන්න හරිද ඒකක ගැන සැලකිලිමත් වෙන්න බලද්දි මීටර දීලා තියෙන්නේ හරි ඔන්න දැන් මේක අඳුරු කළ කොටසක් නෙමෙයි කියන්නේ කොහොමද කියන්නේ ගල් මෙන්න මේ DABC කොටසේ වර්ගඵලය කියලා ලියුවනම් හරි දැන් අඳුරු කළ කොටසක් නෙමෙයිනේ ඒකට තියෙනවනේ නම DABC කොටසේ වර්ගඵලය
DABC කොටසේ වර්ගඵලය කියලා ගන්න. DABC කොටසේ වර්ගඵලය. DABC කොටසේ වර්ගඵලය සමානයි. මේ විශාල කෙනාගෙන් 6.42 6.42 අඩු කරන්න 2.31 2.31 වර්ග මීටර. ඔන්න 6.42 2.31 අඩු කරන්න ඕන. 2 1 1 4 3 1යි 6 2ක් 4යි 4.11 4.11 වර්ග මීටර. හරි 14 වෙනි ගාන ඉක්මනට පටන් ගන්න. ඉක්මන් කරන්න දරුවෝ 14 වෙනි ගාන. රූප සටහනේ දැක්වෙන ආකාරයට ඍජු කෝණාශ්‍රාකාර බිම් කොටසක අර්ධ වෘත්තාකාර මල් පාත්තියක් තනා ඉතිරි බිම් කොටසේ තනකොළ වවා ඇත. රෝමි ලක්ෂණ එකෙන් අහන ඍජු කෝණාශ්‍ර බිම් කොටස වටා වැටක් ගැසීමට අවශ්‍ය නම් කම්බි කොටවල් 10ක දිග සොයන්න කියලා. හරි දැන් ඔය ඍජු කෝණාශ්‍රය වටානේ ගහන්නේ. ඍජු කෝණාශ්‍රකාර බිම් කොටස වටා තමයි වැටක් ගහන්නේ. හරිද? ඔය දරුවෝ මේ ඊට පස්සේ මෙයාගේ කම්බි කොටවල් මෙහෙම 10ක් හොතන්නත් ඕනයි. මේ හොයාගන්න වටේ දිග මුලින්ම. මේ ඍජු කෝණාශ්‍රයේ වටේ දිග. ඒ කියන්නේ පරිමිතිය හොයාගන්න. ඒ පරිමිතිය වගේ 10 ගුණයක් තමයි අවශ්‍ය වෙන කම්බි කොටවල් වල දිග කියන්නේ. තේරුණාද? මෙයාගේ පරිමිතිය හොයා ගන්නවා. ඍජු කෝණාශ්‍රයේ පරිමිතිය හොයා ගන්නවා. ඒ වගේ 10 ගුණයක්. ඇයි? ඒ වගේ 10 වතාවක් ඔතනවනේ මේකේ කොටවල්. හරිද? ගන්න මුලින්ම ඍජු කෝණාශ්‍රයේ වටේ දිග, ඒ කියන්නේ ඍජු කෝණාශ්‍රයේ පරිමිතිය ගන්න. ර්ජු කෝණාශ්‍රාකාර බිම් කොටසේ පරිමිතිය. ඉක්මනින් ගන්න ඍජු කෝණාශ්‍රාකාර බිම් කොටසේ පරිමිතිය සමානයි 20යි 20යි 16යි 16යි 20යි 20යි 40යි 16යි 16යි 32යි. දැන් 32යි 40යි එකතු කරන්න 72යි. 72 ඒවා 10ක් 720යි. කොහොමද 720ක් ආපු ළමයි? තාම නේද? ඉක්මන් කරලා ගන්න. ඍජු කෝණාශ්‍රාකාර බිම් කොටසේ පරිමිතිය. ඍජු කෝණාශ්‍රාකාර බිම් කොටසේ පරිමිතිය. ඔන්න රෝමි ලක්ෂණ 1 14 වෙනි ගාන රෝමි ලක්ෂණ 1 ඍජු කෝණාශ්‍රාකාර බිම් කොටසේ පරිමිතිය සමානයි වටේ දිග 20යි 20යි 16යි 16යි 20යි 20යි 16යි 16යි. ඒක දෙවරක් ගන්න දෙවරක් 16 ලිව්වත් කමක් නැහැ. 40යි 32යි 72යි. ඔන්න දැන් කියනවනේ මෙහෙම අවශ්‍ය වන කම්බි කොටවල් ගණනේ. කම්බි කොටවල් 10ක දිග කියලා ගත්තත් හරියි. කම්බි කොටවල් 10ක දිග. අවශ්‍ය වන කම්බි කොටවල් 10ක දිග. කම්බි කොටවල් 10ක දිග සමානයි 72 ඒවා 10ක්. 72 ඒවා 10ක්. 720යි. ඔන්න කම්බි කොටවල් 10ක දිග. රෝමි ලක්ෂණ 2 අර්ධ වෘත්තාකාර මල් පාත්තියේ වර්ගඵලය අහනවා. දැන් මල් පාත්තිය අර්ධ වෘත්තාකාරයිනේ. එහෙනම් අර්ධ වෘත්තාකාර මල් පාත්තියේ වර්ගඵලය භාගයයි πr වර්ගය. අර්ධ වෘත්තාකාර මල් පාත්තියේ වර්ගඵලය භාගයයි πr වර්ගය. එතන විස්කම්බය දීලා තියෙන හින්දා භාගයයි 5d කියලා ගත්තට කවන්නේ නැහැ. 5r වර්ගය භාගයයි 5d බෑ. දරුවෝ වර්ගඵලයක් අහන්නේ. පටලව ගන්න එපා.
අර්ධ වෘත්තාකාර මල් පාත්තියේ වර්ගඵලය අර්ධ වෘත්තාකාර මල් පාත්තියේ වර්ගඵලය අහන්නේ. එහෙනම් භාගයයි pi r වර්ග. භාගයයි pi 7/22යි. අරය දැන් දීලා තියෙන්නේ මේ විස්කම්භය 10.5ක් නේ. එතකොට අරය ගන්න නම් 10.5 බෙදීම 2. මෙන්න මෙහෙම 10.5 බෙදීම 2 වැඩි කිරීම 10.5 බෙදීම 2 ඔන්න ඔය විදිහට ලියන්නේ. හරිද? නැතුව 10.5 දෙකෙන් බෙදන්න යන්නේ නැහැ. ඔන්න ඔය විදිහට ලියන්න. 10.5 බෙදීම 2 10.5 බෙදීම 2. ඊයේ බෙදන්නේ නැත්තේ සර්? ඇයි දරුවෝ මේ බෙදලා ගත්තට පස්සේ කපා ගන්නවා ආවේ. හරි දැන් මෙතන කපන්නකොට ලේසි. හරි ලේසි කපා ගන්න. සාධක වලින් කැපිලා යනවා. ඔන්න බලන්න. මෙයාගේ අරය 10.5 බෙදීම 2යි. ඒ නිසා මෙහෙම තියාගන්න. ඔන්න දැන් 7ට 3.5 ඒවා දෙකක් තියෙනවා. 10.5ට 3.5 ඒවා. දැන් බෙදුව නම් එහෙම ගන්න හම්බෙන්නේ නැහැ. එහෙම. ඔන්න 7ට 3.5 ඒවා 2යි 10.5ට 3.5 ඒවා 3ක් තියෙනවා. අපි දන්නවනේ ඒක. ඔන්න තව බෙදෙනවා. 2ට 1යි 22ට 11යි. හරි එච්චරයි. උඩ ඉතිරි 11 වරක් 3 වරක් 10.5 යට ඉතිරි දෙවරක් 2. හරි දැන් උඩ ගුණ කරන්න යටත් ගුණ කරන්න එයාගේ මෙයා බෙදන්න. වර්ගඵලය අහනවනේ. එනිසා මෙයාගේ උත්තරේ දෙන්න ඕනේ අපි. ඔන්න මෙයා මම 3න් මුලින්ම ගුණ කරගන්නම් 10.5 ඒවා 3ක්. ඒ කියන්නේ 105 3න් ගුණ කරාම 3 වරක් 5 15න් 5යි ආයෙත් ගෙනවා 3යි 315යි. 315 ඊළඟට 11න් ගුණ කරගන්නවා. දශම දෙක අමතක කරලා ගුණ කරලා පස්සේ දශම දෙක තින් කරන්න. මෙයා 11න් ගුණ කරනකොට මුලින්ම මම 5 ලියාගත්තා 5යි 1යි 6යි 3යි 1යි 4යි 8ට ආයි 3 ලිව්වා 3465යි. දශම ස්ථාන එකක් තියෙන නිසා 346.5යි. 346.5යි ගුණ කරලා බලන්න එයි මේ උත්තරේ. හරිද? 11න් ගුණ කරන්න. දැන් ඕගොල්ලන්ට මම ලේසි ක්‍රමයක් කියලා දුන්නානේ 11න් ගුණ කරන. මේ 5 මෙතනින් මුලින්ම ලියන්න 5යි 1යි 6යි 3යි 1යි 4යි මේන 3 ආයෙ ලියන්න 3465යි. දශම ස්ථාන එකක් තියෙන නිසා දශම ස්ථානයක් වෙන් කළා 346.5යි. දෙවරක් 2 8යි. දැන් 8ෙන් බෙදන්න. 346.5 ඔන්න 346.5 8ෙන් බෙදමු 34ට 4 වරක් 8 32යි දෙකක් ඉතිරි 26ට 3යි 3 වරක් 8 24යි දෙකක් ඉතිරි මේ 5 මෙතෙන්ට ගෙනාවා දශම තියාගත්තා 25ට ඒ 3යි 3 වරක් 8 24යි එකක් ඉතිරි 10ට 8 ඒවා 1යි 1 වරක් 8 8යි දෙකක් ඉතිරි ආයි බිඳුවක් දාගත්තා 20ට 8 ඒවා 2යි දෙවරක් 8 16යි ආයි 4ක් ඉතිරි 40ට 5යි ඔන්න ඔහොම ගානක් එන්නේ බලන්න 43.1 2 5 වර්ග සෙන්ටිමීටර් සර් කොහොමද දන්නේ ඔක හරියට බෙදාගෙන යන්න ඕනේ දිගට? ඔව් බෙදාගෙන යන්න ඕන මේ අහගන්නකො මේ බෙදෙනවද ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම බෙදෙනවද කියලා අඳුරගන්නේ මෙහෙමයි හරිද දැන් දරුවෝ සංඛ්‍යාවක් හරයේ 2 තිබුණොත් ඉතිරි නැතිව දෙකෙන් බෙදෙනවා 3 තිබුණොත් ඉතිරි නැතිව දෙකෙන් බෙදෙන්නේ නැහැ බෙදි යන්නේ සමාවර්ත වෙනවා ඒක 11 දී ඉගෙන ගන්න හරිද එහෙනම් 2 තිබුණොත් බෙදලා ගන්න පුළුවන් 3 බෑ 4ක් පුළුවන් බෙදෙනවා 5 තිබුණත් පුළුවන් 6 බෑ එතකොට බැරි ඒවා තමයි 2 6 7 9 2 පුළුවන් 4 පුළුවන් 5 පුළුවන් 6 බෑ එක නෙමෙයි 3 7 බෑ ඊළඟට දෙක නෙමෙයි 3 6 7 3 5 6 බෑ 7 බෑ 8 පුළුවන් 9 බෑ ඕන්න ඊළඟට 10යි හරි ඒ කියන්නේ දරුවෝ 3 ගුණාකාරයක් වෙන කිසිම දෙයක් බෑ 3 ගුණාකාර වෙනවනම්
මොකක් හරි සංඛ්‍යාවක් 3 6 9 12 15 එකකින් අපි බෙදන්න බෑ. 3 ගුණාකාරයක් වෙන කිසිම එකකින් බෑ. හරි. 90 කීවෙනි ගානද යන්නේ? මොකද 14 යන්නේ 14. මැදදී අර අයින් කරා. හරි. මෙයා 8න් ප්‍රශ්නයක් නෑ බෙදෙනවා. ඉතින් නැතිව බෙදලා. හරි ඔන්න දරුවෝ මෙයා උත්තරය ආව 8න් බෙදෙන නිසා 43.3 1 2 5. දැන් මේක අපිට මෙච්චර දශම ස්ථාන ගොඩකට ඉල්ලන්නේ නැහැ. සාමාන්‍ය දශම ස්ථාන දෙකකට වගේ තමයි ඉල්ලන්නේ. එතකොට මෙයා මේ දෙන්න අයින් කළා දාන්න පුළුවන්. හරි සාමාන්‍යයෙන් දෙකකට මේ පූර්ණ සංඛ්‍යාවක් ඉල්ලන වෙලාවල් තියෙනවා. සමහරවල් දශම ස්ථාන එකකට ඉල්ලන. ඒ කියන විදිහට දෙන්න. දැන් ඔන්න අපිට මේක ආව නිසා මේක ලිව්වා. හරිද? මේ එන කෙනා හිටින් ලියන්න ගානේ අහන විදිහට උත්තර දෙන්න. විභාගෙට අහන්නේ කොහමද? ඒ විදිහට දෙන්න. ඔන්න මල්පාතිය වර්ගඵලයත් හරි. ඊළඟට කියනවා රෝමි ලක්ෂණ 3. තනකොළ වවා ඇති කොටසේ වර්ගඵලය අහනවා. තනකොළ වවා ඇති කොටසේ වර්ගඵලය ගන්නම්. දරුවෝ මේ ඍජු කෝණාංශයේ වර්ගඵලය හොයා ගන්නවා. අපි හොයාගත්තේ නෑ. වර්ග සෙන්ටිමීටර නේද? ඉස්සෙල්ලා හොයාගත්තේ රෝමි ලක්ෂණ එකේ හොයාගත්තේ පරිමිතිය. දැන් හොයාගන්න වර්ගඵලය. ඍජු කෝණාංශයේ වර්ගඵලය සමානයි දිග ගුණ කිරීම පරල 20 වරක් 16. 16 වා 2ක් 32යි. ඒ කියන්නේ 320යි වර්ග සෙන්ටිමීටර. 320න් මෙන්න මේ ගාන අඩු කරන්න. අර්ධවෘත්තාකාර කොටසේ වර්ගඵලය මෙයාව අඩු කරන්න. එතකොට එනවා තනකොළ වවා ඇති කොටසේ වර්ගඵලය. වර්ග මීටර නේ. ඔව් වර්ග මීටර ආයි වැරදුනා. ඒක පුරුදු වෙලා මේ වර්ග සෙන්ටිමීටර වලට දැන් පුරුදු වෙලා. වැටෙන්නෙම 100. හරිද? ඔයාලටත් ඒක වෙනවා. අඩි වල සංකේත ඔව් දරුවෝ මට විතර නේ. ඕක ළමයිටත් වෙනවා. හරිද? අපිටත් වෙනවා. ඇයි අපි වැඩිපුරම හුරු වෙලා තියෙන සෙන්ටිමීටර් ඒකට තමයි හුරු වෙලා තියෙන්නේ. ඒ නිසා අපේ අතිනුත් වැටෙනවා 100 කියලා. මම සමහර වෙලාවට මාකින් ලියද්දි පවා මගේ අතින් වැටලා තියෙනවා 100. එහෙනම් හුරු වෙච්ච එකනේ. හුරු වෙච්ච එක වැටෙනවා. මේ තනකොළ අල්ලපු මේ කොටසේ වර්ගඵලය අහලා තියෙනවනේ. ඔව්. එතකොට අර මේ මල්පාතියේ වර්ගඵලය 43.3.1.2.5 නේ ආවේ. ඔව්. එයාව අඩු කරනවා. එතකොට මේ අර 2.5 අයින් කරන්නේ නැතුව එහෙමම අඩු කරලා දාන්නන්නේ. ඔව්. මෙහෙම මේකෙන් අඩු කරන්න. මේකෙන් ගන්න. ඇයි අපිට කියලා නැහැනේ මේක පූර්ණ සංඛ්‍යාවටද? දශම ස්ථානයේ පළමු දශම ස්ථානයටද? දෙවන දශම ස්ථානයටද කියලා මුකුත්ම නැහැ. ඒ නිසා මේක බෙදෙන නිසා මෙයාගෙන්ම අඩු කරලා ගන්න. හරිද? මුලින්ම ගන්න මේ ඍජු කොණාංශාකාර බිම් කොටසේ වර්ගඵලය හොයා ගන්න ඕනේ. 20 වරක් 16 320යි වර්ග මීටර්. ඒ අන්නේ 320න් මෙයාව අඩු කරන්න. එන උත්තරේ බලන්න කීයක්ද බලන්න එන්නේ 320න් මෙයාව අඩු කරලා. මුලින්ම ගන්න ඍජු කොණාංශාකාර බිම් කොටසේ වර්ගඵලය එයාගෙන් මෙයාව අඩු කරන්න. හරි 320න් මෙයාව අඩු කරන්න ඕන. මෙයාගේ දශම දිට මෙතන. බිංදු දාගන්න වෙනවා. බලමු මෙතනත් ලියලා මෙයා දශම දිට 43.3.1.2.5. මේවට බිංදු දාගන්න. මොන දශම දිට 1 කෙලින්. තියාගෙන තමයි එකතු කරන්න අඩු කරන්නේ. මෙහෙන් අරන් ආව 10න් 5ක් 5යි, 9න් 2ක් 7යි, 9න් 1ක් 8යි, 9න් 3ක් 6යි. දැන් මෙතන 9, 9න් 3ක් අඩු කරා ආයි 6යි. මෙතන 1 තියෙන්නේ. එහා පැත්තෙන් එකක් ගෙනාවා. 11න් 4ක් 7යි. දැන් මෙතන මෙහෙට ගෙනිච්චනේ 2 තියෙන්නේ 276.6යි 8යි 7යි 6යි වර්ග මීටර. මෙන්න මේක තමයි දරුවෝ ඔය තනකොළ වවා ඇති කොටසේ වර්ගඵලය කියන්නේ. බලන්න මේ උත්තරය ආවද කියලා. 276.68යි 7යි 5යි වර්ග මීටර. හරිද? මෙන්න මෙයයි තනකොළ වවා ඇති කොටසේ වර්ගඵලය. සමානයි අර බිම් කොටස වන 320න් අඩු කරන්න මෙයාව. මෙයයි. ආවද උත්තරය? ආපු ළමයි අත උස්සන්න. 276යි 0.68යි 7යි 5. හරි දරුවෝ මේ තව විනාඩි දෙකක් තුනක් තියෙනවා. 15 වෙනි ගාන තියෙන්නේ පයිතගරස් ක්‍රමයෙන්.
සම්පූර්ණ පයිතගරස් ප්‍රමේය දාන්න තමයි තියෙන්නේ. හරි. ඒක හදන්න. 16 17 18 මේ හදන්න try එකක් දෙන්න. දැන් ඔයාලට තේරෙනවනේ විභාගෙට එන ගණන් රටාව පේනවා මොඩල් පේපර්ස් වල. ඊට පස්සේ පාස් පේපර්ස් උත් බලන්න කරන්න ඕන. මම මේවා සාකච්ඡා කරන්න මොඩල් පේපර් ටික. පාස් පේපර්ස් උත් පුළුවන් ඒව කරන්න ටයිම් තියෙන විදිහට මම මේවත් කරන්නම්. ඒතර දරුවෝ මේ ඔයාලට පේපර්ස් ගැන බය වෙන දෙයක්වත් නැහැ. පේපර් උත් කරලා තියෙනවා. හරි මම මේවා ආයි තව දවසක් අපි කරනෝනේ. එදාට මේ ටිකක් කරන්න. ඊළඟට මේ දැන් ඔයාලට මැසේජ් එකක් දාන්නම් දරුවෝ භාග පාඩමේ ටියුට් එක ගන්නත් ඕන. කොමුණත් මේන බදාදර මම මේ ටියුට් එකම කරන්නම්. නැතු ඉතින් වෙන කරන්න දෙයක් නැහැ. භාගයට දුන්නෙත් නැහැනේ. මේකම පරිමිතිය හා වර්ගඵලයම කරලා ඉවරයක් කළා දාන්න උතර ආයි කරන්න දෙයක් නැහැ. මේ බදාදරත් මේකම කරන්න. මේකේ තියෙන ඔය ගණන් ටික ඔක්කොම හදනවා. ඔයාලා අභ්‍යාස කරන්න අච්චුපොතේ අභ්‍යාස මම අභ්‍යාස ටික සාකච්ඡා කරනවා. හරිද? අච්චුපොතේ සියලුම අභ්‍යාස මෙන්න මේ ප්‍රිය පාඩම් වල අහගන්න පාඩම් දෙක පරිමිතිය පළවෙනි පාඩම වර්ගඵලය 6 වෙනි පාඩම. වර්ගඵලයේ තියෙන 6 වෙනි පාඩමේ ඔන්න 1යි 6යි ඉවරයි මේ වෙද්දි. 1යි 6යි පාඩම් දෙකේ සියලුම අභ්‍යාස කරලා ඉවර වෙන්න ඕනි. මේන බදාදා වන විට. එතකොට එදාට බදාදට කලින් කියන්නේ අඟහරුවාදාට ඔය පාඩම් දෙකේ සියලු අභ්‍යාස මට ෆොටෝ ගහලා එවන්න. හරිද? ඒකට තමයි මම දැනගන්නේ ඕගොල්ලෝ වැඩ කරනවාද නැද්ද කියලා. ඒකට තමයි මම දැනගන්නේ. හරිද? නැත්නම් දැනගන්න ක්‍රමයක් නැහැ නේ දරුවෝ. බදාදට මට ෆොටෝස් ගහලා එවන්න හැමෝම සියලුම අභ්‍යාසවල. එතකොට මම බලන්නම් කී දෙනෙක් වැඩ කළාද කරනවද නැද්ද කියලා. මේකයි දරුවෝ දැන්. ඔයාලා දැන් 10 ඉන්නේ හරි. පස්සෙන් පන්න අම්මලාට කියන්නත් බෑ. අපිට හොයලා බලන්න දැන්. අපි කිව්වට ඔයාලගේ තමයි කතේ තියෙන්නේ. අපි කියන දරුවෝ මේ වැඩ ටික කරන්න මේ ටික කරන්න කරොත් තමයි. දැන් 10 වසරින් 10 11 විභාගේ තව වැඩි ඈතක නැහැ. මේ පිටිපස්සේ ලියලා තියෙන්නේ. හරි. මේ කියවන මේ ඒ නිසා වැඩ ටික කරන එක තමන්ගේ රාජකාරියක. හරි. අභ්‍යාස ටික සම්පූර්ණ කරන එක තමන්ගේ අතේ තියෙනවා. ඒ නිසා මේ බදාදාට කලින් අඟහරුවාදා රැට කියන්නේ අඟහරුවාදා කොහොම හරි අඟහරුවාදා දවස් ඇතුළත මට අභ්‍යාස ටික එවන්න මේ ෆොටෝ ගහලා. හරිනේ? හරිද? හරි අභ්‍යාස ටික කරලා එවන්න. අමාරු ගණන් මම සාකච්ඡා කරනවා. හැමෝම අභ්‍යාස කරලා තියෙන්න ඕන දරුවෝ. මම මෙච්චරයි. දැන් මේ ඊළඟට කොහොමද පන්ති පටන් ගත්තට පස්සේ ඔයාලගේ පොත්පත් චෙක් කරනවා. අමාරුව අතාරලා දුන්නට කමක් නැහැ. අභ්‍යාස කරලා තිබුණ නැත්නම් ඒතර දෙනව දඩුවක්. හරි ඒ නිසා මේ කරන්න තියෙන වැඩේ දැන්ම කරලා ඉවර කරන්න. සර් ඒක තමයි ඔන්ලයින් කරන එක. හරි. සර් ඔව් කියන්නේ. අමාරුව අතාරලා දුන්නට කමක් නැහැ.